ඉතින් රියසවන අපේ YouTube channel එකට ඔයගොල්ලෝව තවත් එපිසෝඩ් එකකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ මේ අපිට මේ YouTube channel එකේ නැති වුණත් ඕනම තැනක බලා ගන්න තියෙන පාර තොට යනකොට අනිවාර්යෙන් 10ක්වත් බලා ගන්න පුළුවන්. ඔයාලා ලංකාවේ මොන කොනකට ගියත් ඕන තැනක බලා ගන්න පුළුවන් වෙන විදිහේ අපේ ජීවිත මාර විදිහට සිම්පල් කරපු අපේ ජීවිතේ point A to point B බොහොම අඩු මුදලකට ලංකාවේ ඇතුලේ අරගෙන යන්න පුළුවන් බොහොම අතලොස්සක් වෙන කාර් වලින් තවත් එකක් තමයි අද අපි ඕගොල්ලොන්ට අපේ මේ රේසවන YouTube channel එකෙන් අරගෙන තියෙන්නේ. ඉතින් මේ මම ඇත්තටම කියන්න ඕනේ නැහැ නම් මොකද කියලා අපි හැමෝම දන්නවා මේ වාහනේ ලයිට් එකක් බැජ් එකක් මේකේ ෂේප් එකක් දැක්කම මොකද්ද මේ වාහනේ කියලා. ඉතින් මේ Toyota Aqua කියන කායක තමයි අද අපි ඕගොල්ලොන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ ඕගොල්ලෝ දන්නවා රේසවන අපේ YouTube channel එකෙන් අපිට ඩ්‍රීම් එකක් වෙලා තියෙනා වගේම අපිට මේ එදිනෙදා පාර තොටේ දකින්න හම්බ වෙන හැම જાතිම වාහනයක වීඩියෝස් අරගෙන හැම සතියෙම ඔයගොල්ලෝ ඉස්සරහට අපි එන්නවා. ඉතින් ඒත් එක්කම ඒ වගේම තව එපිසෝඩ් එකක් අරගෙන තමයි අද මේ Toyota Aqua එකෙන් ඇවිල්ලා තින්නේ. ඉතින් කතා කරන දේවල් කීපයක්ම තියෙනවා. ඉතින් අපි බලමු වීඩියෝ කිව්වනකම් අපිත් එක්ක හිටියොත් එම ඕගොල්ලොන්ට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. දවසක ඔයා මේ වාහනේ පර්චේස් කරනවා නම් නැත්නම් ඔයා ළඟ මේ වාහනේ දැන්ටමත් තියෙනවා නම් මේ වාහනේ ගැන මේ ඔයා සමහර විට දන්නවට වඩා තවත් දේවල් කීපයක් දැනගන්න පුළුවන් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. එහෙනම් අනිවාර්යෙන් වීඩියෝ කිව්වනකම් අන්තිම වෙනකම් රැඳී සිටින්න. ඉතින් එහෙමම අපි අපේ වීඩියෝ එක පටන් ගමු. මේ ඕගොල්ලොන්ගේ වාහන සීනේ සැබෑ ගන්න ලංකාවේ එකම 7 රිය 7 සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් මේ Toyota Aqua කියන අපි හැමෝම බොහොම හොඳින් අඳුරන නම අපිට හම්බෙන්නේ මෙන්න මේ Toyota Japanese manufacturer එකෙන්. ඉතින් මේ 2011 ඉඳන් අපිට මෙන්න මේ Toyota Aqua කියන වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මේ මෙන්න මේ Aqua එකට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න පටන් ගත්තොත් මේක මේ Aqua කියන නමින් කියන්නේ water නැත්නම් වතුර. ඒ කියන්නේ crystal clear කියන අන්න ඒ වගේ තීම් එකක් ඒ වගේ අයිඩියා එකක් තමයි මෙන්න මේ වාහනේට මෙන්න මේ Toyota සමාගම විසින් නිකුත් කරන්න නැත්නම් ඉන්ට්‍රොඩියුස් කරන්න ප්ලෑන් කරලා තිබිලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම 2011 ඉඳන් මේ වෙනකන් අපිට ජෙනරේෂන්ස් දෙකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. 2011 දී ආපු පළවෙනි ජෙනරේෂන් එකේදී අපිට මුලින්ම 2014 දී ෆේස් ලිෆ්ට් එකක් හම්බ වෙනවා. ඒ ෆේස් ලිෆ්ට් එකට මීටර් තරමක් ටිකක් ලොකු ක්‍රොස්ஓවර් එකක් X Urban කියලා බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඒත් එක්කම මේකේ දෙවෙනි ජෙනරේෂන් එකට එනකොට මෙන්න මේ X Urban කියන එක කෙලින්ම ඒ කියන්නේ 2017 ෆේස් ලිෆ්ට් එකක් විතර එනවා. අන්න ඒකට අපිට මේ X Urban කියන්නේ නැතුව කෙලින්ම Aqua crossover කියලාම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ Toyota Aqua කියන නම ජපානයේ JDM වාහනයක් විදිහට තමයි නම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක එක්ස්පෝර්ට් මාකට්ස් වලට යනකොට Prius C කියලා මේක මේ විදිහටම ඇවිල්ලා තිනවා. ඉතින් මේ Prius C කියන නම දෙන්න ප්‍රධානම හේතුවක් වෙලා තියෙන්නේ අදටත් ලෝකේ වඩාත්ම ජනප්‍රිය වෙලා තියෙන හයිබ්‍රිඩ් වාහනයක් වෙන Toyota Prius කියන එකේ අන්න ඒ ට්‍රැඩිෂන් එකම අන්න ඒ නමම අන්න ඒ කියන නේම් ප්ලේට් එකම ඉස්සරහට අරගෙන යන්න ඕනේ හින්දා. ඉතින් මේ මෙන්න මේ Toyota Prius C නැත්නම් Toyota Aqua කියන මෙන්න මේ නමට ආවහම අපිට ලංකාවේ තත්වයට ආවම ග්‍රේඩ්ස් බලා ගන්න හැකියාවක් තියෙනවා. එක જાතිය වාහන මේන්ලිම බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ සබ් කම්පැක්ට් එහෙම නැත්නම් පැක්ට් මිනි කාර් එකක් විදිහට B සෙග්මන්ට් එක අනුව chassis හැම දෙයක්ම සිලෙක්ට් වෙලා තියෙන මෙන්න මේ Toyota Aqua එකේ ලංකාවේ තත්වයට ආවහම අපිට ග්‍රේඩ්ස් කීපයක් මම ඉස්සෙල්ලා කිව්වා වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මම සම්පූර්ණ ලිස්ට් එකක ලින්ක් එකක් මෙතනින් දාන්නම් කොහොමද අපිට බලා ගන්න පුළුවන් වෙන කියලා ඔප්ෂන් වයිස්. මම නිකන් බොහොම සරලව දැන් කිව්වොත් එහෙම අපිට මේ Aqua එකේ පිටිපස්සේ ඩෝර්ස් වල ඩෝ වයින්ඩර්ස් නැත්නම් අපිට ඔටෝ මේ වින්ඩෝස් නැතුව වයින්ඩර්ස් තියෙන විදිහේ
Windows පවා තියෙන වාහනයක් එක්කම තවත් අපිට highest grade එකක් විදිහට Aqua GS Sport කියලා ටැක්ස් ස්පෝර්ටි ලොක් එකක් තියෙන බොහොම ලස්සන වාහනයක බලා ගන්න පුළුවන් මේ අර මං කියව X-Urban නැත්නම් crossover කියන මොඩල් එකට අමතරව. ඉතින් මේ Prius එකේ තියෙන ඒ liftback මොඩල් එකට වඩා ටිකක් මිනි Prius එකක් විදිහට තමයි මෙන්න මේ Toyota Aqua කියන එක අපිට මාකට් එකේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අද වෙනකුණු 2013 ඉඳන් 2015 වෙනකන් ලෝකේ වඩාත්ම ජනප්‍රිය හයිබ්‍රිඩ් වාහනයේ විදිහට මෙන්න මේ Toyota Aqua කියන එක මාකට් එකේ තාමත් කිරුලක් අරගෙන තිනවා. ඒ වගේම ජපානයේ ගත්තොත් එහෙම හොඳම වැඩිම යුනිට්ස් ගණනක් විකිනිලා තියෙන වාහනේ වෙන්නේ non-K. ඒ කියන්නේ 660cc එන්ජින් එකක් තියෙන වාහන ඇරෙන්න අනිත් වාහන normal වාහනත් එක බැලුවම වැඩිපුරම විකිනලා තියෙන වාහන වලින් එකක් උඩින්ම තියෙන ඒ ලිස්ට් එකේ උඩින්ම තියෙන වාහනයක් විදිහට මෙන්න මේ Toyota Aqua කියන එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අද අපි ගෙනල්ලා තියෙන S grade කියන එකක්. ඉතින් මේකේ මම මේ අර කියවන winders තියෙනවා කියලා. ඒක ඇත්තටම Aqua L grade. ඉතින් ඒකෙන් පස්සේ අපිට S LED G LED GS Sport ඊට පස්සේ මේ X-Urban නැත්නම් crossover කියන ඔන්න ඔය වගේ රේන්ජ් එකක්ම තියෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම ඒකේ ලින්ක් එකත් අනිවාර්යෙන් දාලා තියන්නම්. ඉතින් ඒත් එක්කම අද අපි කතා කරමු මොකක්ද මේ Toyota Aqua එකේ තියෙන විශේෂත්වය. මෙන්න මේ කියන economical crystal clear water වගේ නැත්නම් වතුර වගේ තියෙන මෙන්න මේ Toyota Aqua එකේ මොනවාද තියෙන options අපි මේක drive කරලා බලමු. ඒ වගේම වීඩියෝ එක අන්තිමට අපි කතා කරලා බලමු ඔයා අද මාකට් එකේ තියෙන මිලට ගෙවන මුදලට වටිනාකමක් දෙන විදිහේ වාහනයක්ද මෙන්න මේ Toyota Aqua කියන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට වාහනේ එන්ජින් බේක බලා ගන්න හැකියාවක් එන්නේ. ඉතින් අපි දන්නවා හයිබ්‍රිඩ් කියන නම මෙන්න මේකේ මේ තියෙන මේ නිල් බෑග්ග්‍රවුන්ඩ් එක දැක්ක ගමන් මේක හයිබ්‍රිඩ් වාහනයක් කියන එක. ඉතින් හයිබ්‍රිඩ් සිනර්ජි ඩ්‍රයිව් කියන මෙන්න මේගොල්ලෝගේ හයිබ්‍රිඩ් ටෙක්නොලොජි එකත් එක්ක තමයි මෙන්න මේ එන්ජින් එකේ ටෝටල් අවුට්පුට් එක අපිට ගන්න පුළුවන්. ඉතින් අපිට 1.5 ලීටර් inline 4 එන්ජින් එකක් තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් හයිබ්‍රිඩ් මෙන්න මේ බැටරි එකත් එක්ක අපිට ටෝටල් 99 horsepower output එකක් ලබා ගැනීම හැකියාවක් හම්බෙලා තියෙනවා. 111 newton meter torque එකක් 4000 rpm වලදී ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම වාහනේ අපිට ECVT ට්‍රාන්ස්මිෂන් එකක් තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඒත් එක්කම වාහනේ නිපද වෙන බලය වාහනේ ඉදිරිපස රෝඩවල දාලා front wheel drive option එකක් විදිහට නැත්නම් drive train එකක් විදිහට තමයි මෙන්න මේ වාහනේදී අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ වාහනේ performance පැත්තට ආවහම මේක ඉතින් අර economical අපේ අර මං කිව්ව point A to point B අඩුම මුදලකින් යන්න පුළුවන් වෙන විදිහට හැදිච්ච විදිහේ වාහනයක්. ඒ වුණාට අපිට සාමාන්‍යයෙන් මේ 99 horsepower කියලා තියෙන්නේ not so bad මේ වාහනේ වගේ සබ් කම්පැක්ට් මිනි කාර් එකකට එහෙම නැත්නම් මේ වගේ හැච්බැක් එකකට යනකොට හැබැයි ඒත් එක්කම කල්පනා කරලා බලනකොට අපිට සාමාන්‍ය 169 km/h වගේ top speed එකක් වාහනේ බලාගෙන හැකියාවක් හම්බෙලා තිනවා. ඒත් එක්කම සාමාන්‍ය 0 to 100 11.9 එහෙම නැත්නම් 12 seconds වලින් වගේ ඉතාමත් හොඳ වේලාවක් ඇතුළත 0 to 100 ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. I think performance පැත්ත ඒ වගේ වෙනකොට මේකේ fuel consumption එක පැත්තට ගන්නකොටත් මේක අතිශයම විශේෂ විදිහේ වාහනයක්. ඉතින් අපිට සාමාන්‍යයෙන් කොළඹතොට එහෙම නැත්නම් මේ නගරසන්න ප්‍රදේශවල යනකොට අපිට සාමාන්‍යයෙන් 16 to 18 km/l වගේ හොඳ fuel consumption එක ලබා ගැනීම හැකියාව තියෙන. ඒ වගේම කොළඹින් පිට එහෙම නැත්නම් නගරසන්න ප්‍රදේශවල නැතුව ගොඩක් එහෙට මෙහෙට අපිට වෙනස් වෙන්නේ නැති ළඟ ඇක්සිලරේට් කරන්න දේවල් නැති වුණාට ඒතකොට අපිට 20 km/l වගේ හොඳ fuel consumption එක අනිවාර්යයෙන් මේ වගේ වාහනයකින් ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ අපිට 36 ලීටර් fuel tank එකක් හම්බෙලා දෙනවා. ඉතින් සාමාන්‍යයෙන් රුපියල් 15000ක් 18000ක් විතර මුදලක් තමයි වාහනේ සර්විස් කරන්න අපිට වැය වුණේ. හැබැයි දැන් නම් මේ මුදල ඉතින් අනිවාර්යයෙන්ම මම හැම වීඩියෝ එකකදම කියන වගේ අතිශයින්ම ඉහළට ගිහිල්ලා තියෙනවා සහ තවත් ඉහළට යන්න තියෙන සම්භාවිතාවය 99%ක්ම තියෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටික තමයි අපිට මෙන්න performance ගැන මේලින්ම කතා කරන්න. ඉතින් අපි ඒත් එක්කම ටක් ගාලා වාහනේ exterior එකට පැනලා බලමු වාහනේ වටේ තියෙන මොනවද කියලා සහ ඊට පස්සේ interior එකට ගිහිල්ලා අපි වාහනේ drive කරලා බලමු මේ Toyota Aqua එක මොකක්ද කියලා. ඉතින් අපිට දැන් වාහනේ exterior ගැන තමයි කතා කරන්නේ. මම ඉතින් ඔයගොල්ලන්ට කිව්වා මේක S grade එකේ වාහනයක්. සාමාන්‍ය මේක මේ S grade එකේ GS Sport එකේදී ගත්තොත් එහෙම අපිට සාමාන්‍යයෙන් ටිකක් ලොකු වෙනසක් බලා ගන්න පුළුවන්. මොකද GS Sport එක ටිකක් අර මේ ස්පෝර්ටි පැත්තට බර වෙලා තියෙන විදිහේ මොඩිෆිකේෂන්ස් ටිකක් සහ ෂොක්ස් එහෙම පොඩ්ඩක් වෙනස් විදිහට ඇවිල්ලා තියෙනවා. සහ ඒක ඇතුළේ තියෙන ෆ්ලෝ මැට්ස් අරවා මෙහෙම ඔක්කොම දෙකට GS Sport කියන අන්න ඒගොල්ලෝගේ A edition එකට ගැලපෙන විදිහට තමයි හැදිලා තියෙන්නේ. එතනින් එහාට මේ අපේ මේ S grade එක G grade එක නැත්නම් මේ SLED කියලා කියන එක ඒවල ලොකු වෙනස්කම් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේම බේසික් මේ මම 2011 ෆස්ට්ම ඇවිල්ලා තියෙන එක අරන් ඇවිල්ලා තියෙන මේක 2030 manufactured එකක්. ඉතින් මේ වාහනේ ලයිට් එකට ආවම ඉතින් අපි හැමෝම දන්න විදිහේ ලයිට් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. අපිට මෙතනින් හෙඩ් ලයිට් එක සහ normal scope light එක බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. මෙන්න මෙතන
පල්ලෙහායින් අපිට මෙන්න මෙතනින් ඉන්ඩිකේටර් ලයිට් එක මේ ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ෆොග් ලයිට් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ මේ අලුත් ෆේස් ලිෆ්ට් එකට එනකොට මෙන්න මේ ඒරියා එක චුට්ටක් වෙනස් වෙලා තියෙනවා. සහ ඒකිනුත් පස්සේ අලුත්ම ෆේස් ලිෆ්ට් එක එනකොට නම් සම්පූර්ණ රීඩිසයින් එකක් අපිට මේ Aqua එකේ බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ Toyota Prius එකේදීත් ඔයගොල්ලොන්ට මේ අපි third මේ generation Prius එක වීඩියෝ කරා. මම ඒකේ link එක මෙන්න මෙතනින් දාලා තියෙනවා. ඉතින් ඒකෙදිත් අපිට මේ අලුත් Prius එකේ අලුත්ම රීඩිසයින් එකක් එනවා. ඉතින් ඒ වගේම මේ Aqua එකේදීත් අපිට ඒ වගේම අලුත් රීඩිසයින් එකක් මේගොල්ලොන්ගේ මේ තියෙන ඒ ක්ලාස් එකටම ගැලපෙන නමුත් ටිකක් රීඩිසයින්ලා තියෙන ටිකක් posh look එකක් තියෙන අර Toyota Aqua කියන අපිට අර boring කියන නමෙන් පිටට ගිහිපු විදිහේ ලස්සන ඩිසයින් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මේ මැද්ද එනකොට අපිට මෙන්න මේ වගේ එයා වෙන්ස් එක්කම මෙන්න මේ වගේ ග්‍රිල් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. Toyota badge එක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මේකේ මේ අර G grades වලට එහෙම එනකොට අපිට මෙන්න මේකේ මේ headlight washers එහෙම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මේක මේ S grade එක. ඉතින් මේකේ මේ පිටිපස්සේ wipe එක පවා එන එකත් මේ ඇත්තටම option එකක් විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට ගොඩක්ම මේ වාහනේ front design එක ගැන කතා කරන්නේ. ඉතින් අපි එහෙමම වාහනේ side view එක ගැන කතා කරන්නෙමු. ඉතින් මේ wheels වලට ආවම මෙන්න මේ වගේ plastic cups තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් 15 inch wheels අපිට මේක හම්බ වෙනවා. ඉතින් මේකත් අපිට ඇත්තටම මේ optional වෙනස් කරගන්න පුළුවන් මේ alloy wheels එන විදිහට පවා. ඉතින් ඒක සමාන දැන් GS Sport එකේ එහෙමනම් අපිට ටිකක් වෙනස් විදිහේ alloy wheel එක තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඊට අමතරව අපිට hybrid badge එක මෙතනින් බලා ගන්න පුළුවන්. front එකේ light එක නැහැ. ඒකෙන් අනිවාර්යෙන් මෙතනින් අපිට wing mirrors බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් fully powered mirrors අපිට මෙන්න මෙතනින් මේ විදිහට බලා ගන්න හැකියාවක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ මෙතන මේ මම දැන් මේ තියෙන මේකේ හින්දා මට පොඩ්ඩක් නිකන් විතර වඩා තියෙනවා වගේ පේනවා. හැබැයි ඇත්තටම 140 mm වගේ තමයි ground clearance එකක් තියෙන්නේ. ඉතින් සාපේක්ෂව race එක වගේම තමයි ලොකු ground clearance එකක් අපිට හම්බ වෙන්නේ. හැබැයි මේකේ wheel base එක තරමක් පොඩි හින්දා අපිට අර මේ සාමාන්‍යයෙන් දැන් මේ වගේ බම්ප් එකක් උඩින් දානකොට මේ රෝද දෙක අතර ඉඩ අඩු වෙනකොට මේ ටික වදින්න තියෙන වෙලාව අඩු වෙන හින්දා මේ වාහනය Prius එකට සාපේක්ෂව ටිකක් ප්‍රැක්ටිකල් විදිහට ටිකක් වඩා මේකේ ground clearance එච්චරම නැති වුණාට යා ගැනීමේ හැකියාවක් තියෙනවා. possible ගතියක් තියෙනවා. හැබැයි මේක දඩ දික් වුණා නම් මේක අනිවාර්යයෙන් මෙතන වදින්න තියෙන හැකියාව සෑහෙන වැඩි. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ විදිහට keyless entry හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපේ මේ වගේ mirrors උත් fold වෙනවා. අපි මෙහෙම අත දාපු ගමන් ආයෙත් මෙන්න මේ විදිහට අන්ලොක් කර ගැනීම හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් දොරවලුත් කිසිම ප්‍රශ්නයක් නැතුව බොහොම වයිඩ් විදිහට සම්පූර්ණ 90 degrees මැරෙන්නේ නැහැ. හැබැයි අපිට බොහොම ලේසියෙන් වාහනේ ඇතුළට මෙහෙම නගින්න පුළුවන් වෙන විදිහට අපිට වාහනේ හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඒත් එක්කම අපි rear doors උත් බලමු. ඒකත් සාමාන්‍යයෙන් ඉස්සරහට සාපේක්ෂව හොඳ ස්පේස් එකක් තියෙනවා. හැබැයි ඉස්සරහ තරම්ම නැහැ. ඉතින් ඒ හින්දා අපිට මේ පිටිපස්ස ඉස්සරහට සාපේක්ෂව පිටිපස්සේ කට්ටිය නම් පොඩ්ඩක් නැවිලෙම තමයි යන්න ඕනේ. ඉතින් මේ වගේ අපි අර economical day to day life එක simplify කරගන්න හදන වෙලාවල් වලට මේ වගේ options නම් අපි මේ වගේ තියෙන ඒ වගේ චූටි issues අපි ඇත්තටම සලකා බලන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ තමයි අපිට side view එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි එහෙමම වාහනේ rear view එකට දැන් පැනලා බලමු. හරි. ඉතින් මම අර මේ rear view එක ගැන කතා කරනවා. ඉතින් මේක ඉතින් අපිට පාර තොටේ හැමතැනම හොඳට දැකලා පුරුදු විදිහේ design එකක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ කිව්වා මේ rear wiper එකත් මම අර කිව්වාගේ option එකක්. හැබැයි ඉතින් එකෙන් එච්චර ලොකු justice එකක් ඇත්තටම වෙන්නේ නැහැ. මොකද මෙන්න මේ වගේ ප්‍රමාණයක් තමයි ඉතින් හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ හරියේ අපිට කිසිම වෙලාවක ක්ලීන් කර ගැනීමේ හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ සෙන්ටර් ඇන්ටනා එක අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ටිපිකල් අපිට Aqua එකෙන් බලා ගන්න පුළුවන් වෙන විදිහේ rear lights උත් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවම අපිට Toyota badge එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම සෑහෙන හොඳ ඉඩ ප්‍රමාණයක් අපිට පිටිපස්සෙන් නම් ඇත්තටම කිව්වොත් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අර ලොකුවට දේවල් කතා කරන්නේ නැහැ. ඉතින් මොකද මේ අපේ ඉතින් අර එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම ලේසියෙන් කරගන්න ඕනේ කියන concept එක උඩ හැදිච්ච විදිහේ වාහනයක් විදිහට මේ වාහනේ සෑම දෙයක්ම ලස්සනට අපිට හම්බෙලා තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් මේ මෙන්න මේ වගේ boot space එකක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. 484 liters හොඳ massive boot space එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අපිට ඊටත් වඩා ඉඩ ඕන නම් අපිට පුළුවන් මෙන්න මේ 60/40 configuration එකෙන් තියෙන මෙන්න මේ seats ටික මෙහෙම පල්ලෙහාට තල්ලු කරලා අපේ ඉඩ ප්‍රමාණය තවත් වැඩි කර ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මෙහෙම ඉස්සුවම අපිට මෙන්න මේ වගේ ස්පෙයා වීල් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්පෙයා වීල් එකට අදාළ ටූල් කිට් එකත් අපිට ඒ විදිහටම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ හුස් දෙකකුත් අපිට බලා ගන්න පුළුවන්. මෙහෙම අපිට මොනවා හරි ඩොක් කරන්න ඕන නම් එහෙම නැත්නම් මොනවා හරි මෙන්න මෙහෙම ෆික්ස් කරන්න ඕන නම් ඊට අමතරව මේ අර X7 එකේ වගේ නම් අපිට මෙන්න මේ වගේ ට්‍රේ එකකුත් බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මොන වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ මෙන්න මේ rear එකකින් කතා කරන් තියෙන. අපි එහෙමම ටක් ගාලා ඉන්ටීරියර් එකට පයිමු. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේ ඉන්ටීරියර් එක හම්බෙන්නේ. ඉතින් මේ මුලින්ම ආවම මේ අපිට සාපේක්ෂව මේ බජට් එක හම්බෙන්න තියෙන
තියෙන අනිත් වාහනත් එක්ක බැලුවම මේ සෑහෙන කම්ෆර්ටබල් සීට්ස් අපිට ඇත්තටම කිව්වොත් මේ හම්බෙලා තිනවා. ඉතින් අර මේ ටිපිකල් මේ සීට්ස් වලින් පොඩ්ඩක් එළියට ගිහලා පොඩි අර බකට් ෆීලින් එකක් තියෙන විදිහේ පර පොඩ්ඩක් බොඩි රෝල් එක අඩු වෙන විදිහේ සීට්ස් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ මම වාහනේ ස්ටාර්ට් කරගෙන ඉන්න අපිට බොහොම ලේසියෙන් පුෂ් ස්ටාර්ට් වලින් ස්ටාර්ට් කර ගන්න පුළුවන්. මේක S ග්‍රේඩ් එකකින්ද L ග්‍රේඩ් එකේද අපිට මේ පුෂ් ස්ටාර්ට් හම්බෙන්නේ නැහැ. කී ස්ටාර්ට් තමයි අපිට මේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ අනිත් ග්‍රේඩ්ස් වලට එනකොට මෙන්න මේ තියෙන මේ ෆැබ්‍රික් එක මෙන්න මේ අපෝස්ට්‍රි කලර් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි බොහොම ලේසියෙන් අර බොහොම පුංචි වෙනස්කම් විදියට අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මම සුපුරුදු පරිදි දකුණු පැත්තේ ඉඳන් කතා කරන අයත් පටන් ගන්නම්. ඉතින් මේ අපිට මේ බිල්ඩින් ක්වොලිටි එක ගත්තොත් එහෙම අර මේ ටිපිකල් මේ Toyota වාහනයකින් බලා ගන්න පුළුවන් වෙන විදිහේ ස්ක්‍රැචි මැටීරියල්ස් තමයි හැමතැනම බලා ගන්න හම්බ වෙන්නේ. මොකද මේක අර හයි එන්ඩ් කියන මාකට් එකට වඩා අපේ අර මේ point A to point B කියන එක උඩ ෆෝකස් වෙච්ච විදිහේ වාහනයක් හින්දා මේ ඉතින් අපිට power windows හම්බෙලා තියෙනවා, power mirrors හම්බෙලා තියෙනවා. ඒත් එක්කම අපිට හොඳ කප් හෝල්ඩ් එකක් හම්බෙලා තියෙනවා. මේ සාමාන්‍ය වතුර බෝතලයක දාගන්න පුළුවන්. ඒත් එක්කම මේ ඩෝබින් එකක් විදියට තවත් පොඩි දෙයක් දාගන්න, ඒ කියන්නේ සාමාන්‍යයෙන් චූටි ටිෂු පැක් එකක් විදියට දාගන්න පුළුවන් දෙයක් තමයි මෙන්න මෙතනින් ඩෝබින්ස් වගේ හම්බෙන්නේ. ඒක අපිට ඉස්සර සීට්ස් දෙකේම බලා ගන්න, ඉස්සර සීට්ස් වල තියෙන දොරවල් දෙකේම බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්ක අපිට ස්පීකර්ස් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ වාහනේ අර මේ Toyota Prius එකකම තමයි මෙන්න මෙතන මේ මැද්දට ඇවිල්ලා තමයි අපිට බලා ගන්න පුළුවන්. මේ සාමාන්‍යයෙන් මෙන්න මෙතන මේ ස්ටීරින්ග් වීල් එකේ ඉස්සරහින් හම්බෙන ඩෑෂ්බෝඩ් එක නැත්නම් කොක්පිට් view එකෙන් ටිකක් මැද්දට ගිහිල්ලා මෙතන ඉන්න හැමෝටම පේන විදිහට තමයි මේක අපිට මෙන්න මේ ඩෑෂ්බෝඩ් එක නැත්නම් මෙන්න මේ තියෙන view එක අරගෙන දීලා තියෙන්නේ. ඉතින් මේ මම එතනට එන්න කලින් මම ස්ටීරින්ග් වීල් එක ගැන කතා කරලා ඉන්නම්. ඉතින් අපිට සාමාන්‍යයෙන් මේක නම් මේ ආෆ්ටර් මාකට් දාපු මේ ස්ටීරින්ග් වීල් එක. ඉතින් අපිට මේ ඩුවල් මල්ටි ෆන්ක්ෂනල් ස්ටීරින්ග් වීල් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මේකේ අපිට මෙන්න මේ දකුණු පැත්තෙන් අපිට මෙන්න මේකට තියෙන සමහර දේවල් අපිට වෙනස් කර ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අපේ ට්‍රිප් එක ඊට පස්සේ අපේ ඩිස්ප්ලේ එකට අවශ්‍ය වෙලා තියෙන අනිත් අපේ ඇවරේජ් එක ඊට පස්සේ ටයිම් එක අපේ බැටරි එක කොච්චර charge වෙලාද ඊට පස්සේ සම්පූර්ණ ඩිස්ප්ලේ එක ඔෆ් කරන්න ඕන නම් එහෙම ඒ වගේ ඔප්ෂන්ස් කීපයක් අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන වම් පැත්තෙන් අපේ AC එකේ ටෙම්පරේචර් එක වෙනස් කරගන්න පුළුවන් වෙන විදිහට මේ අපිට ඒක හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ මැද්දෙන් අපේ අර එයා සර්කියුලේට් වෙන විදිහට ඒක හම්බ වෙලා තියෙනවා. මෙන්න මේක ඇතුළෙම එයා එක සර්කියුලේට් වෙන විදිය කියනකොට මේ හරියට මෙන්න මේ පැත්තෙන් උඩ මෙන්න මේ ස්ක්‍රීන් එකත් එතනින් එහා පැත්තේ තියෙන මෙන්න මේ බටන්ස් වලින් අපිට අපේ ක්ලයිමේට් කන්ට්‍රෝල් එකට අදාළ කරන වෙන විදිහේ බටන්ස් කිහිපයක් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම වම් පැත්තෙන් අපේ සෙටප් එකට එහෙම නැත්නම් අපේ ඔඩියෝ කන්ට්‍රෝලර්ස් වලට අවශ්‍ය කරන වෙන විදිහේ ඔප්ෂන්ස් ටික අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම ආයෙත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙන්න මෙතනට එනනම් ඉතින් මේකෙදි අපිට මේ අර මම කිව්ව විදිහේ සියලුම දේවල් ටික කිසිම ප්‍රශ්නයක් නැතුව බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම ඩ්‍රයිව් කරද්දී ඔයගොල්ලන්ට පෙන්වන්නම් මේක කොහොමද ලස්සනට ඒ විදිහට වෙනස් කරලා පෙන්වන්නේ කියලා. ඉතින් එතනින් එහාට බොහොම බේසික් අපේ ඉන්ටීරියර් එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අපිට AC ලුවර්ස් 4ක් හම්බ වෙනවා. AC ලුවර්ස් 4න් දෙකක් සර්කියුලර් දෙකක් මෙන්න මේ වගේ තවත් ලුවර්ස් දෙකක් හම්බ වෙනවා. ඉතින් මේක අපිට මෙන්න මේ විදිහට කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේවා ටික අපිට මෙන්න මේ විදිහට කන්ට්‍රෝල් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට හසාර් බටන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේකේ මෙන්න මේ වගේ වෙනස්කම් ටික අපිට ට්‍රිප් එකයි ඒ ටික බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ අර ස්ටීරින්ග් වීල් එකෙන් කරන ටිකම අපිට මෙන්න මෙතනින් මේ විදිහට සහ වෙලාවට හදාගන්න අර ටිපිකලි බලා ගන්න පුළුවන් වෙන විදිහේ බටන්ස් ටිකක් ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයගොල්ලෝ බැලුවම පේනවා මේක වාහනේ අයිතිකරු විසින් third party part එකක් තමයි එතන දාලා තියෙන්නේ. ඊට පස්සේ අපිට single climate control system එක තමයි හම්බ වෙන්නේ. ඉතින් ඒකට අදාළ කරන බටන්ස් ටික මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ මුලින්ම කියනොත් තමයි වාහනේ සයිස් එකට හරියන සෑහෙන ලොකු කැබින් ස්පේස් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මම මේ දැන් සාමාන්‍යයෙන් ඉන්නේ මගේ ඩ්‍රයිවිංగ్ පොසිෂන් එකේ මට මාරම ලෙග් ස්පේස් එකක් හම්බෙලා තියෙනවා. සෑහෙන හොඳ හෙඩ්රූම් එකක් හම්බෙලා තියෙනවා. තවත් අපිට මේ මම ඔයගොල්ලෝ ඩෝබින්ස් ටික පෙන්නවනේ. අපිට තවත් කප් හෝල්ඩර්ස් දෙකක් මෙතනින් හම්බෙලා තියෙනවා. තවත් ස්ටෝරේජ් එකක් මෙතනින් හම්බෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ චූටි කැල්ලක් මෙතනින් හම්බෙලා තියෙනවා. තවත් ඔයාගේ ෆෝන් එකක් හරි මොන හරි දෙයක් ඔයාලා තියාගන්න ඕන නම් මෙන්න මෙතනින් තවත් පුංචි ඒරියක් හම්බෙලා තියෙනවා. තවත් මෙන්න මෙතනින් මේ වගේ ඒරියක් හම්බෙලා තියෙනවා. මෙන්න මේ වගේ සෑහෙන හොඳ ග්ලව් බොක්ස් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් පල්ලෙහාට ආවම මෙහෙම බොහොම ලේසි ගියර් නොබ් එක තමයි අපිට බලා ගන්න තියෙන්නේ. ඉතින් අපිට ECVD ට්‍රාන්ස්මිෂන් එකක් තියෙන්නේ. ඒ හින්දා අපිට මේකේ 1 2 3 වගේ බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපිට eco mode එක සහ EV mode එකට අදාළ කරන ඒ buttons දෙක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. hand brake එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි mainlyම අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මම දන්නවා මහ ලොකු දෙයක් නෑ කතා කරන්න. හැබැයි ඒ වුණාට අපිට අවශ්‍ය කරන හැමදේම බොහොම ලස්සනට පැහැදිලිව අපිට මේ හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔයාට accelerator එක පොඩි වෙලාවක් කකුල තියන් හිටිය ගමන් ටක් ගාලා
එන්ජින් එක කික් ස්ටාර්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් බැටරි එක තියෙනවා නම් අනිවාර්යෙන් EV මෝඩ් එකෙන් තමයි තියෙන්නේ. එහෙම නැත්නම් EV මෝඩ් එක අපිට යන ගමන් එහෙම ඔෆ් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මේ EV මෝඩ් එක යනකොට කිසිම සද්දයක් එන්නේ නැති හින්දා ඒකට ඔප්ෂන් එකක් විදිහට පොඩි හම් සද්දයක් මේගොල්ලෝගේ මේ Toyota වාහන වලින් අපිට බලාගන්න පුළුවන්. ඒක ඔන් ඔෆ් කරගන්න පුළුවන් බටන් එකත් අපිට මෙන්න මෙතනින් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම සීට්ස් ගැන කතා කරා හැමදේම මම කවර් කරා කියලා හිතනවා. ඉතින් මෙහෙමම අපි ටක් ගාලා පිටිපස්සට යමු. ඉතින් මම මේ අපිට මේ ඔබ්වියස්ලි පේන මෙන්න මේ නිල් පාට මේ ලා කොළ පාට මේවා ගැන මම වැඩි කතා කරන්නේ නැහැ. මොකද මේ අපිට හැට කනට පේන දේවල් ඒ වගේම මේවත් අපේ අර ග්‍රේඩ්ස් වලින් යනකොට වෙනස් වෙන හින්දා අපි ඉතින් එහෙමම ටක් ගාලා පිටිපස්සේ සීට්ස් වලට පනිමු. හරි. ඉතින් මම දැන් ඔන්න සෙකන්ඩ් රෝ එකේ තමයි ඉන්නේ. ඉතින් මේ ඉස්සරහට සාපේක්ෂව පිටිපස්සේ සීට්ස් වල කම්ෆර්ටබල් ගතිය ඇත්තටම කිව්වොත් පොඩ්ඩක් අඩුයි. ඉතින් පොඩ්ඩක් අර ස්ටිෆ් ගතිය තද ගතිය අපිට හොඳට තේරෙනවා. මේ ඉතින් මම අර කිව්ව වයින්ඩර්ස් නෙමෙයි අපිට මෙන්න මේකේ මෙන්න මේ වගේ ඔටෝ පවර්ඩ් මේ වින්ඩෝස් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේකේ වයින්ඩර්ස් තියෙන එක උතර LQ L ග්‍රේඩ් එකේදී බලා ගන්න පුළුවන්. ඒකේ පුෂ් ස්ටාර්ට් පව අපිට හම්බ වෙන්නේ නැහැ ඇත්තම කිව්වොත්. ඉතින් ඒත් එක්කම සාමාන්‍යයෙන් ඉස්සරහට තරම්ම නැහැ. හැබැයි පිටිපස්සට සාමාන්‍ය ලෙග් ස්පේස් එකක් සහ හෙඩ් රූම් එකක් අපිට හම්බ වෙනවා. ඒ වගේම සීට් එක පල්ලෙහා මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තියෙන හින්දා නැත්නම් කවුලුවක් වගේ පොඩි ඉඩක් තියෙන හින්දා අපිට මෙන්න මේ වගේ බොහොම සප පහසු සීටින් පොසිෂන් එකකට යා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ පිටිපස්සේ අපිට කිසිම ඩෝබින් එකක් මොකුත් හම්බ වෙන්නේ නැහැ. මෙන්න මේ අර අපේ ග්‍රෑම් හැන්ඩල් එක වගේ තියෙන මෙන්න මේ ඒරියා එකේ තමයි අපිට පොඩි හරි දෙයක් දාගන්න හෝ මෙහෙම අල්ලගන්න හරි chance එකක් අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේකේ තව මේ වගේ මේ රිමූව් කරන්න බැරි හෙඩ් රෙස්ට් නැතුව නිකන් මේ සීට් එකටම හදලා තියෙන විදිහේ හෙඩ් රෙස්ට් එකක් පවා තියෙන විදිහේ ඔප්ෂන්ස් ඔත් තියෙනවා. ඉතින් මම අර ලින්ක් එකේදී ඒ ඔක්කොම මේ හරිය විදිහට දාලා තියන්නම්. ඉතින් එතකොට ඕගොල්ලන්ට අවශ්‍ය නම් මේ ග්‍රේඩ්ස් වලට වෙනස් වෙනකොට මොන විදිහටද ඔප්ෂන්ස් එන්නේ කියන එකදී ඔයාලට තවත් වැඩිපුර විස්තර දැනගන්න හැකියාවක් හම්බ වේවි. ඉතින් මේ වාහනේ ෆ්‍රන්ට් වීල් ඒ හින්දා මැද්දෙන් කිසිම ෂාෆ්ට් එක පිටිපස්සට යන්නේ නැහැ. ඒ හින්දා හොඳ ඉඩ ප්‍රමාණයක් මෙතනින් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. පිටිපස්සට කම්පැනි වෙන විදිහේ කප් හෝල්ඩර් එකක් සහ තවත් මෙන්න මේ වගේ චූඩි ස්ටෝරේජ් එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. පස් දෙනෙට යන්න බැරිකමක් නැහැ. හෙඩ් රෙස්ට් කොහොමත් අපිට පහක් හම්බෙලා තියෙනවා. හැබැයි මැද්ද යන එක්කෙනාට පොඩ්ඩක් ක්‍රෑම් ගතියක් අනිවාර්යයෙන්ම තේරෙනවා. හතර දෙනෙට තමයි ගොඩක්ම වෙලාවට යන්න සුදුසු විදිහට මේ වාහනේ ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේ අපිට මේ ගොඩක් හැච්බැක් වල වගේම මේකේ ටක් ගාලා පිටිපස්සට මෙහෙම අත දාලා මොන හරි දෙයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හෙඩ් රූම් එක මෙන්න මේ තියෙන මේ හැච්බැක් ඩිසයින් එකකින්ද ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ තියෙන මේකින්ද දැන් අත්තර මගෙත් කොණ්ඩේ ගෑවෙනවා. ඉතින් මගේ සාමාන්‍යයෙන් 5ක් වගේ තමයි ඇවරේජ් උසක් තියෙන්නේ. ඉතින් මේ එතකොට මගෙත් සාමාන්‍යයෙන් ඔළුව ගෑවෙනවා කියන්නේ සාමාන්‍යයෙන් අඩි 6ක විතර කෙනෙක් යනකොට නම් මෙතන පොඩ්ඩක් යන්න අමාරු අවස්ථාවක් වෙනවා. හැබැයි මේ සීට් එක තව ඉස්සරහට ගන්න ගොඩක් ඉඩ ප්‍රමාණයක් තියෙනවා. මේ සීට් එක සම්පූර්ණයෙන්ම පස්සට කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා එතකොට ඒකට ලොකු ප්‍රශ්නයක් වෙන විදිහට අපිට බලා ගන්න අවශ්‍යතාවයක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි අපිට බලා ගන්න තියෙන්නේ. ඉතින් ඊට අමතරව ගොඩක් වාහන වල බලා ගන්න පුළුවන් වෙන විදිහේ ISOFIX points අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය වගේ දේවල් බොහොම සරලව මේ Aqua එකේ තියෙනවා. ඉතින් අර day to day compatible life එකකට අපේ ගමන් බිමන් අපේ වැඩ කටයුතු ටික බොහොම ඉතා අඩු මුදලකට කරගන්න පුළුවන් වෙන විදිහට හැදිච්ච විදිහේ මෙන්න මේ Toyota Aqua එකේ driving experience එක කොහොමද කියලා දැන් අපි බලමු. හරි අපි එහෙනම් මේ අපේ day to day වැඩ ටික බොහොම ලේසියෙන් අපිට කරලා දෙන Toyota Aqua එක drive test කරලා බලමු. ඉතින් මේ මම හිතන්නේ ඉතින් ගොඩාක් අපි හැමෝම වගේ ගිහිල්ලා තියෙන විදිහේ වාහනයක් ඒ වගේම ගොඩක් නැතත් මම හිතන්නේ සාපේක්ෂව වාහනේ driving experience එක ගැන අඩුම ගානේ අහලා හරි තියෙන විදිහේ වාහනයක්. ඉතින් මුලින්ම මේ අපිට අයිඩියා එකක් විදිහට ආවොත් එහෙම සාමාන්‍ය මම අර කිව්වා වගේ සාමාන්‍ය මේ බජට් කැටගරි එකේ බලන්න තියෙන වාහනත් එක්ක බැලුවම සීට්ස් එහෙමනම් අපිට ඇත්තටම කම්ෆර්ටබල් විදියට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ සයිස් එකත් එක්ක බලනකොට බොහොම ඊසිලි අපිට මැනුවල් කරගන්න පුළුවන්, ඊසිලි කන්ට්‍රෝල් කරගන්න පුළුවන් වෙන විදිහේ සයිස් එකක් සහ ෂේප් එකක් වාහනේට තියෙන හින්දා පොඩ්ඩක් ඔය අස්සේ මුල්ලෙන් උනත් දාලා යන්න බැරි කමක් වාහනේට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට සෑහෙන ලොකු වින්ඩ්ෂීල්ඩ් එකක් හම්බ වෙලා තිනවා. ඉතින් මේක අර හැච්බැක් ඩිසයින් එක තිබ්බට අපේ විව් එකට පොඩ්ඩක්වත් කම්ප්‍රොමයිස් වෙන්නේ නැති විදිහට අපේ දැන් මේ AP එකේ උනත් මෙන්න මේ ටික පොඩ්ඩක් පෙවුනත් උනට ඒකටත් අපිට මෙන්න මෙතනින් මේ වගේ වින්ඩෝ එකක් දාලා තියෙන හින්දා අපිට බොහොම ලේසියෙන් අපේ තියෙන පවර් මිරර්ස් වලින් අපිට ඒ ටික ඇඩ්ජස්ට් කරගත්තන් පස්සේ අපිට සාමාන්‍යයෙන් වාහනේ අරගෙන යන්න පුළුවන් ඕනම තැනකට බොහොම ලේසියෙන් යාගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් පොඩි අවුවක් එනවා. ඉතින් මම මේ අපිට මේ මෙන්න මේ වගේ වැනිටි මිරර්ස් උත් හම්බෙලා තියෙනවා. ඉතින් මේ සම්බ්ලයින්ඩ් එක දාගෙන අපි බලමු මේ කොහොමද අපිට U-turn එක ගන්න පුළුවන් ඉන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ. සම්පූර්ණයෙන්ම
දකුණට කැපුවා. ඉතින් බලමු අපිට එකපාරින් ගන්න පුළුවන් වේද කියලා. සාමාන්‍ය මෙන්න මේක මේ වාහන දෙකක් යන පුළුවන් ලේන් එකක්. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ වගේ වුණා අනිවාර්යෙන් ප්‍රශ්නයක් වෙන්න විදියකුත් නැහැ. මොකද මේක හැච්බැක් එකක්. ඉතින් සාමාන්‍ය හොඳ ටර්නින් රේඩියස් එක මේ වාහනේට කොහොමත් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට මේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ හොඳ වින්ඩ්ෂීල්ඩ් එකක් හම්බෙලා තිනවා. සෑහෙන ලොකු වින්ඩෝස් හම්බෙලා තිනවා. ඉතින් ඒ හින්දා අපි මිරර්ස් ටික හරියට මේ ඇඩ්ජස්ට් කරගත්තොත් එහෙම අපිට බොහොම ලේසියෙන් වාහනේ හැම විව් එකක්ම බොහොම ලේසියෙන් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. අපේ මෙතන මැද්දේ තියෙන මිරර් එකත් ඉන්ක්ලූඩ් කරලා. මේ ඉතින් සාමාන්‍යයෙන් මම දැන් ටිකක් වලවල් උඩින් යන්නේ තේරෙන්නේ නැහැ ඇත්තටම කිව්වොත්. දැන් මොකද මේ වාහනේ ගත්තොත් එහෙම මම ඔයගොල්ලන්ට කිව්වා 2013 මැනුෆැක්චර්ඩ් වෙහිකල් එකක් මේක. ඉතින් ඕල්මෝස්ට් අවුරුදු 10ක් ඇත්තටම කිව්වොත් වාහනේ පරණයි. හැබැයි මේකෙන් අපිට හම්බෙන එක්ස්පීරියන්ස් එක සහ මේකෙන් අපිට හම්බෙලා තියෙන ටෙක්නෝලොජි එකයි සහ මේකේ තියෙන කන්වීනියන්ට් ගතිය අපිට මේ ඇත්තටම කිව්වොත් ටයිම්ලස් කියලා කියන්න පුළුවන්. මොකද අවුරුදු 10ක් ගියත් අපිට තාමත් ඕන තරම් පාරේ බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම පොඩි මේ ටච් එකක් දුන්න ගමන් ඇක්සිලරේටර් එකෙන් අපිට ටක් ගාලා අවශ්‍ය කරන විදිහේ ඒ පවර් එක ඒ ස්පීඩ් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා ඔයගොල්ලොන්ට ඉන්ටීරියර් ගැන කතා කරන වෙලාවේ මම ඔයගොල්ලොන්ට මෙන්න මෙතන පෙන්නුවා. ඉතින් මේ ඕක අපිට පාර්ට්ස් තුනක් මේන්ලි බලා ගන්න පුළුවන්. charge, eco සහ power කියලා. ඉතින් මම දැන් ඇක්සිලරේටර් පොඩ්ඩක්වත් පාවිච්චි කරන්නේ නැතුව දැන් මේ නිකන් අයිඩල් එකේ තමයි යන්නේ. එතකොටත් ඔයගොල්ලොන්ට පේනවා නිකන් මේක අර රෙසිස්ටන්ස් එකෙන් වාහනේ charge කරන්න පුළුවන්. මම දැන් බ්‍රේක් එක පෑගුවොත් එහෙම ඔයගොල්ලොන්ට පේනවා මේ ඒක අපි මේ charge වෙනවා කියලා. එයා පෙන්වන විදිහ ඒත් එක්කම අපි ඇක්සිලරේට් කරනකොට එයා අපිට පෙන්නනවා අපි ඇක්සිලරේට් කරන්නේ එකොනොමිකල් විදිහටද නැත්නම් හයියෙන් පෑගුවොත් එහෙම ඔන්න එතකොට එන්ජින් එක කික් ස්ටාර්ට් වෙලා පවර් එක දීලා තමයි ඒ විදිහට මේ යන්නේ. එතකොට පවර් එක දෙනකොට එන්ජින් එකයි හයිබ්‍රිඩ් බැටරි එක දෙකම ඉන්ක්ලූඩ් කරලා ටෝටල් අවුට්පුට් එකක් අපිට අරගෙන දෙනවා. ඉතින් මේ මම ඔයගොල්ලන්ට පෙන්නුවා මෙතන එකෝ මෝඩ් එක සහ EV එක තියෙනවා. ඉතින් මේක මම ඇක්සිලරේටර් එකෙන් කකුල අරගෙන ටික වෙලාවක් යනකොටම ටක් ගාලා එන්ජින් එක ඔෆ් වෙලා අපිට හැකියාවක් හම්බ වෙනවා. තනිකරම බැටරි එකෙන් විතරක් යන්න. සාමාන්‍යයෙන් කිලෝමීටර් 30ක් විතර යනකම් අපිට EV මෝඩ් එකෙන් යාගැනීමේ හැකියාවක් තියෙනවා. මේ හැබැයි අර මේ ලොකු ටිකක් ඇත්තටම කිව්වොත් ඇක්සිලරේට් කරලා නිකන් කන්දක වගේ තැන්වලදී නම් ටක් ගාලා ඒක ඔෆ් වෙලා එන්ජින් එක කික් ස්ටාර්ට් වෙලා අපිට අවශ්‍ය විදිහට ඒක ටක් ගාලා ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මට මේ ඩ්‍රයිව් එකේ තමයි ඇත්තටම නෝට් උනේ. මේක මේ ස්ටියරින් වීල් එක පල්ලෙහාට එනකොට මේකට සම්පූර්ණ සර්කියුලර් විදිහට නැතුව පොඩ්ඩක් පල්ලෙහාට එනකොට ෆ්ලැට් වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා අපිට මේ අර මෙහෙම අල්ලනකොට එහෙම බොහොම ලේසියෙන් ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඇතුළේ ඉඳගෙන එනකොට සාමාන්‍යයෙන් ටිකක් උස්ස මහත් එක්කෙනෙක්ට මෙතනින් ටිකක් හොඳ කම්ෆර්ට් එකක් හම්බ වෙනවා. මොකද නැත්තම් ඒගොල්ලෝගේ ස්ටියරින් වීල් එකේ මෙන්න මෙහෙම කකුල් දෙක වදින තියෙන අවස්ථාවක් තියෙන හින්දා. ඉතින් ඒ ඔක්කොමත් එක බැලුවම වාහනේ සේෆ්ටි අතින් 5 out of 5 stars අපිට දෙන්න පුළුවන්. ඒ කියන්නේ වට අවශ්‍ය කරන air bags, traction control ඒ සියලුම දේවල් අපිට බොහොම ලේසියෙන් මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට මේ මේන්ලිම වාහනේ ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ Toyota Aqua කියලා කියන්නේ අපිට හුරු පුරුදු නැත්තම් මේ අපි කවුරුත් දන්නේ නැති වාහන නෙවෙයි. අපි හැමෝටම හුරු පුරුදු වාහනයක්. ඉතින් මේ ලංකාවෙත් පිට රටවල් වලත් හැමතැනම වගේ මුලින්ම ගන්න වාහන වලින් එකක්. ඒ වගේම තමන්ගේ අර මේ පොකට් එක ගැන හිතන මිනිස්සුන්ට ලොකු සපෝට් එකක් දෙන විදිහේ සෑහෙන හොඳ වාහනයක් විදිහට තමයි මෙන්න මේ Prius C නැත්නම් මේ Toyota Aqua කියන වාහනය අපිට කතා කරලා නැත්නම් අඳුන්වලා අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. ඉතින් මම වීඩියෝ එක පටන් ගන්නකොට කිව්වා අර ගෙවන මුදලට වටිනාකමක් දෙන විදිහේ වාහනයක්ද මේක කියලා මම ඔයගොල්ලෝගෙන් මේ ඔයගොල්ලන්ට කියනවා කියලා. ඉතින් ඇත්තටම අද මාකට් එකේ අපිට මේ ලොකුම ප්‍රශ්නය පෙට්‍රල්. අපි නොසිතපු විදිහකට සෑහෙන උඩට පෙට්‍රල් මිල ඉහළ ගියා. ඒ වගේම අපිට මේ එකොනොමිකල් වාහනයක් විදිහට ගත්තොත් එහෙම අපේ පොකට් එකට ගාණක් විතර කරගන්න පුළුවන් විදිහේ වාහනයක් විදිහට ගත්තාම අපිට සෑහෙන වටින ඔප්ෂන් එකක් සෑහෙන වටින ඔල්ටර්නේටිව් එකක් විදිහට මෙන්න මේ Toyota Prius C එහෙම නැත්නම් Toyota Aqua කියන මෙන්න මේ කායක අනිවාර්යයෙන්ම අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Rear 7 අපි හැමතිස්සෙම ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා ඉන්නේ. මෙන්න මේ වගේ අපිට එදිනෙදා දකින්න හම්බෙන වාහන වගේම ඩ්‍රීම් කාර් එකක් වෙලා තියෙන අපි ආස කරන අපිට ලංකාවේ දකින්න පුළුවන් අපිට ලංකාවේ අනේ අපිටත් තියෙනවා නම් කියලා හිතන විදිහේ වාහන ඕගොල්ලෝ අර වෙනුවට අරන් එන්න ඕගොල්ලෝ ඉස්සරහට අරන් එන්න. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකෙන් අපි ලබන සතියේ හම්බෙනකම් අපි අදට ගෙලෙන්න මේ ඕගොල්ලෝගේ වාහන සීනය සැබෑ කරන ලංකාවේ එකම 7 Rear 7 සමගින් මම නිපුල් දෙමින්ද.